හොඳයි. දැන් අපි බලමු වාෂ්ප පීඩන පාතනය සහ තාපාංකය අතර සම්බන්ධතාවය. වාෂ්ප පීඩන පාතනය සහ තාපාංකය අතර සම්බන්ධතාවය. සහ තාපාංකය අතර සම්බන්ධතාවය. දැන් අපි කලින් කතා කරා කිසියම් ද්‍රවයක A හා B කියන ද්‍රව දෙකක් තියෙනවා. මේ A හා B කියන ද්‍රව දෙකේ ඒවල සංතෘප්ත වාෂ්පීඩනය, ඒවල සංශුද්ධ වාෂ්පීඩනය P0A, B වල සංශුද්ධ වාෂ්පීඩනය P0B. ඒවලට වඩා ඒවල වාෂ්පීඩනය B වලට වැඩි. එහෙම නොවෙතින් ඒවල තාපාංකයට වඩා B වල තාපාංකය වැඩි කියලා ඔයාලා නිරීක්ෂණය කරන්න පුළුවන්. B වල තාපාංකය. එතකොට දැන් A වලට වඩා B වල තාපාංකය වැඩි. ඒක මේකට හේතුව මොකද? මේ වාෂ්පශීලීතාවය වැඩි වෙනකොට තාපාංකය අඩු වෙනවා. ඒක වාෂ්පශීලීතාවය වැඩි වෙනකොට තාපාංකය අඩු වෙනවා. වාෂ්පශීලීතාවය අඩු වන තරමට තාපාංකය වැඩි වෙනවා. දැන් හිතන්න මේ වෙන A කියලා වාෂ්පශීලී ද්‍රවයක් තියෙනවා. මේ A කියන වාෂ්පශීලී ද්‍රවයට හිතන්න B කියලා අවාෂ්පශීලී ද්‍රවයක් දී කරනවා. તો ද්‍රවණය කරනවා. තර මේ A කියන ද්‍රවයේ වාෂ්ප සංශුද්ධ වාෂ්ප පීඩනය P0A. දැන් මේකට B කියලා අවාෂ්පශීලී සංයෝගය අවාෂ්පශීලී ද්‍රවයක් දිය කරාට පස්සේ අවාෂ්පශීලී ද්‍රවයක් දිය කරාට පස්සේ වෙන ද්‍රවණය කරාට පස්සේ මොකක්ද වෙන්නේ? මෙන්න මේක වාෂ්ප පීඩනය අඩු වෙනවා කියලා අපි කතා කරා. ඒකට හේතුව වාෂ්ප පීඩනය අඩු වෙන්න මෙන්න මේ මතුපිට ද්‍රව පුෂ්ඨයේ පවතින වාෂ්පශීලී අණු සංඛ්‍යාව අඩු වෙනවා. මතුපිට ද්‍රව පුෂ්ඨයේ තියෙන වාෂ්පශීලී අණු සංඛ්‍යාව අඩු වෙනකොට ඒ ද්‍රවයේ